අයිබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත රාත්‍රී පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රතිමෙන් සිරස්තල බාහිර සමාජෙන් කොවිඩ් 19 ආසාදිතින් හමුවීම ඉහළයයි රාජාංගනෙන් හබරාදුවෙන් වැලිකන්දෙන් සහ ලංකාපුර ප්‍රදේශෙන් කොවිඩ් 19 ආසාදිතින් හමුවේයි दिन मेरटी वार्ता वेडिव कोरोना आसादी संख्या वार्ता वे संख्या कोविड वलट हिस एसवी मट इट दे नह अपी सूदान में आरक्षक लेखम किया अंगुलाने दी पोलिस वेडित भीम किन थारुने को जीवित अक्षेटे सिद्धवी में पशु पोलिसी आरक्षा वट एसटीएफ योदवाई वेडित भीम के ने विशेष पोलिस परीक्षण होमागम पिटिपन पाताल अवि गबडावे अतुर्दान्नू तवत गिनी अवि देकाक पोलिस कोस्तापल्वरेकुगे निवसकिन मतुवे रट हदान्न अगमेतिगेन एजापेट अरयुमाक होरु एकट आर्थिके गोडनगान्न किसुदु सरस्मक नह सजिद्केन चोदना प्रतिमेन देशीय पुवत मेरठीन कोविड 19 वायरस आसादितीन दस दिनेक आधे पसुरवे वार्ता वातर इन पुद्गलिन पास दिनेक वैलिकांद राजांगने लंकापुर सह हबरादुयन प्रदेश वले पदिंची करवन बाव सौख्यांश संदहान कला में अतर मेरठ समस्त कोरोना आसादितीन संख्याव देदहस हारसीय हैट हतर दक्वा इहल गोस्यती बावाई वसंकत रोग विद्यायक के संदहान कले मेरठीन ये दिने दे कोविड 19 वायरस आसादित पुत्केलिन तुंसिय दिनको वार्ता वना ए मेरठीन दिनक तुल वार्तावु वेडिम कोरोना आसादितेन संख्यावाई ए दिने दे हंदुना गेनुनु कोरोना वायरस आसादित पुत्केलिन तुंसिय दिन अतरिन पुत्केलिन 283 दिनकुम वार्तावुये कंदकडु मद्रव्य वलट एबहिवुवन पुनरुत्थापने किरिमे मध्यस्थानेन कंदकडु पुनरुत्थापन मध्यस्थानेन अद दहवल वन विट समस्त कोविड 19 वायरस आसादित पुत्केलिन 340ක් वार्ता वी तिबुना कोरोना वायरस आसादने वो कंदकडु मद्रव्य निरोधायन मध्यस्थाने सेवे यदी सिटी उपदेशकव तवदुरटत रोहल्कत्व प्रतिकार लबन बव पुत्तलम डिस्ट्रिक्ट सौख्य सेवा अध्यक्ष वैद्य दिनुषा प्रणांदु महात्म्य सदहन कला एकिया सिटी अदल कांतावगे मवगे पीसीआर परीक्षण प्रतिफलद लबीमट नियमित बवाई मेतर वैरस आसादने वो कांतावगे आश्रितेन विसि नवदिनकुगे पीसीआर सांपल वार्ताद बोरल्ल वैद्य परीक्षणायतने वेत यमुकरति बवद पोत्तलम डिस्ट्रिक्ट सौख्य सेवा अध्यक्ष वैद्य दिनुषा प्रणांदु महात्मे प्रकाश कला एमेन्म कंदकाडु पुनरुत्थापन मध्यस्थाने सेवे करन कार्यमंडले निवाडु गिय पिरिस्वल पौले सामाजिकेंद निवेस्वलम स्वयं निरोधहनिट लक्करते बेनवा एम मध्यस्थाने राजकारी करन निवाडु लबा निवेस्वलट गिय सामाजिकें गेन्वा गनीमटद कटीतु करेति बवाई युद हमुदापति लुत्नेन जनरल शवेंद्र सिल्वा महता प्रकाश कले मेत्र राजांगने पहेकनु प्रदेश पदिंचि कंदकाडु पुनरुत्थापन मध्यस्थाने उपदेशक वरेकुलस कटयुतु करन पुत्केलेकु पसुगे देवनदा सिय निवस वेत पेमिण तिबेनवा इन्नतुरुव ओहु असनीप तत्वेन पसु वी ऐति अतर प्रतिकार कटयुतु सदहा ओहु अनुराधपुर शिक्षण रोहल वेत अतुलत कर तिबुना एहिदी सिदुकल पीसीआर परीक्षणयेदी अनावरणीय वी ऐति ओहुट कोरोना वायरस आसादने वी ऐति बवाई इन्नतुरुव अदाल पुत्केलयागे दरुवन देदेना सह बिरिंदद पीसीआर परीक्षण सदहा यमु कर ऐति अतर एहिदी दरुवन देदेनाटद वायरस आसादने वी ऐति बवट तहरु वी तिबेनवा मेहि एक दरुवेकु 11 हेवरि दिवेहि पसुवन अतर अनेक दरुवा वयसावृदु एकहमारक पसुवन्नेकु बवाई अप वार्ताकरु प्रकाश कले बिरदगे पीसीआर परीक्षण वार्ता लबीमिट नियमितायि वैरस आसादित बवट तहरु वू मेबु पुत्केलया अवमंगल्य उत्सवयकट सह दानमय कटयुत्तक सदहद सहभागी वी ऐति बवट तोरतुरु वार्ता वुना वैरस आसादित बवट तहरु करगत मेबु पुत्केलयागे वयसावृदु 11 वू दरुवा राजांगनीय लमा मितुरु प्राथमिक विद्यालयटद अध्ययन कटयुतु सदह सहभागी वी ऐति बवटई तोरतुरु वार्ता वुने कोविड 19 वैरस आसादने वी ऐति बवट तहरु वू राजांगनीय प्रदेशे मेबु पुत्केलया सह ओहुगे दरुवन देदेना प्रतिकार कटयुतु सदह आईडीएच रोहल वेत यमु कर तिबेनवा म्यात्र वेलिकड बंदनागार रोहल सहाय सेवा सदह युदवा सिटी रंदवियकुट कोरोना वायरस आसादने वी ऐति बवट ईये तहरु वुना इकुत अटवनिदा बंदनागार रोहले सिदुकल पीसीआर परीक्षण वार्ता वलट अनुव मेम पुत्केलयाट वायरस आसादने वी ऐति बवट तहरु वी तिबेनवा ईये रात्री ओहु वेलिकड बंदनागारे सिट अंगुड आईडीएच रोहल वेत मारुकरेयावा तिबेनवा
මෙම රැඳවියා හෙරොයින් නඩුවකට අදාළ සිරදඬුවමක් සඳහා වැලිකඩ බන්ධනාගාරයේ අයවට්ටුවේ 1017 වෙනිදා සිට රඳවා තබා ඇති අතර මීට පෙර කොරෝනා වෛරසය ආසාදිත බවට තහවුරු වූ රැඳවියා මෙම වාට්ටුවේ රඳවා තිබූ බවටද තොරතුරු වාර්තා වුණා. ඊයේ දින හඳුනාගත් වැලිකඩ බන්ධනාගාරයේ රැඳවියා වැලිකඩ බන්ධනාගාර රෝහලේ කර්ණවෑමියෙකු ලෙස කටයුතු කර තිබෙනවා. මෙතර කොරෝනා ආසාදිතයින් දිවයිනේ විවිධ ප්‍රදේශ වලින් හමු වී ඇති බව සඳහන් කරමින් විවිධ කටකතා සහ සමාජ මාධ්‍ය ඔස්සේ විවිධ අසත්‍ය ප්‍රචාර සිදු කරන පුද්ගලින්ට එරෙහිව දැඩිව නීතිය ක්‍රියාත්මක කරන බව පොලිසිය ප්‍රකාශ කළා. කොරෝනා ආසාදිතයින් පිළිබඳ විවිධ කටකතා සහ සමාජ ජාල ඔස්සේ අසත්‍ය ප්‍රචාර සංවිධානාත්මකව පතුරවන බවට තොරතුරු වාර්තා වී ඇති බව නිවේදනයක් නිකුත් කරමින් පොලිස් මාධ්‍ය කොට්ටාසය ප්‍රකාශ කළා. එවැනි තොරතුරු වලට නොරැවටෙන ලෙසයි පොලිසිය ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. කොරෝනා ආසාදිතයින් පිළිබඳව කොරෝනා මර්ධන කාර්යසාධක බලකාය හෝ රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂ ජෙනරාල් විසින් නිකුත් කරන නිල නිවේදන පමණක් විශ්වාස කරන ලෙසද එම නිවේදනයේ දැක්වෙනවා. මේ අතර බාහිර සමාජයෙන් කොවිඩ් වෛරස ආසාදිතින් හමුවීමත් සමග රටේ පවතින වත්මන් තත්ත්වය සම්බන්ධයෙන් කොවිඩ් වර්ධන ජාතික මෙහෙයුම් මධ්‍යස්ථානයේ ප්‍රධානි යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා සහ සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජයසිංහ මහතා අද මාධ්‍ය හමුවේ අදහස් පළ කළා. මේ රාජාංගනේ හමු වෙන පුද්ගලයා ඇත්තටම රාජකාරී කරන කඳවුරේ ඉඳලා මේ ස්ථානයට යනවා පළවෙනිදා යම් කිසි උපදේශන රාජකාරියකට ගිහිල්ලා ඔහු දෙවෙනිදා කන්දකාඩු උපදේශන රාජකාරී කළා දෙවෙනිදා උදෑසන නැවත එනවා අනුරාධපුරයේ මේ ස්ථානයට. නමුත් මෙතුමා ඇවිල්ලා එදා හන්දෑවෙම කඳුරට ඇතුළත් වෙන්නේ නැහැ අනුරාධපුර තිසාව කඳුරට. ඔහුගේ පවුලේ සින මරණයක් සිදුවීමක් හේතුවෙන් ඔහු වහම ඒ මරණයට සම්බන්ධ වෙන්න යනවා රාජාංගනයට. යාය තුන ප්‍රදේශයේ තමයි මේ මරණය තියෙන්නේ. මොහු යාය පහ ප්‍රදේශයේ කිලෝමීටර් 2ක් වගේ කිලෝමීටර් 5ක් වගේ දුරක් තියෙන ප්‍රදේශයක තමයි මේ තත්ත්වය තිබෙන්නේ. මෙතුමා සහ මෙතුමාගේ ළමයි දෙන්න පොසිටිව් වුණයි කියන වාර්තාව තමයි සඳහන් කළ තිබ්බේ. දැන් එක ළමයෙක් වයස 11ක් පමණ පස්වන ශ්‍රේණි ඉගෙන ගන්න ළමයෙක්, අනිත් ළමයාට වයස අවුරුදු 1.5ක් පමණ වෙනවා. අවුරුදු 1.5 ළමයි ප්‍රශ්නයක් නැහැ. දැන්ට භාර්යාවගෙත් PCR පරීක්ෂණයක් කරලා තිබෙනවා. නමුත් 11 ළමයා ගත්තම මේ ළමයා යනවා 6 වෙනිදා 7 වෙනිදා පන්ති වගේකට යන. මේ පන්ති වලට යන්නේ ඒ ප්‍රදේශයේ ට්‍රැක් එක කියන ප්‍රදේශයේ තියෙන පාසලක තමයි මේ ළමයා ඉගෙන ගන්නෙ. මෙයාගේ පන්තියේ ඉන්නේ ළමයි 70ක පමණ සංඛ්‍යාවක්. ඉතින් මේ 70 මේ වන විටත් අපි හොයාගෙන නිවෙස් වල නිරෝධායන්ට මේ වෙනිදාත් ලක් කරලා ඉවරයි. මේ තත්ත්වයත් අපි මේ වෙනකොට පාලනය කරගෙන තිබෙනවා. තුන්වෙනිදා සවස් භාගයේ පැවැත්වෙන මේ මරණ ගෙදරට 150ක පමණ සංඛ්‍යාවක් පැමිණලා තිබෙනවා. ඒ 150වම අපි හොයාගෙන තියෙනවා. ඒ 150ට අපි ස්වං නිරෝධායන් ලක් කරන්න අපි මේ වෙනකොට කටයුතු සිද්ධ කරලා තිබෙනවා. ඒත් එක්කම ඔහුගේ ඒ මරණය සම්බන්ධ වූ දාණය තිබිලා තියෙන 6 වෙනිදා එදා මේ ස්ථානෙට තව 80ක පමණ කණ්ඩායමක් පැමිණෙනවා. මේ 80ත් අපි හොයාගෙන තියෙනවා. නම් වශයෙන් ඒ කඩිටත් මේ වෙනකොට දැනුම් දීලා තිනවා, දැනුම් දෙමින් පවතිනවා. මොවුනුත් අපි නිරෝධායන් ලක් කිරීමට කටයුතු කරලා තිබෙනවා. මේ කන්දකාඩු කඳවුර හරහා ওই සුදුවැල්ල ප්‍රදේශයේ ඉඳලා මේ මද්ද්‍රව්‍ය ලෝලීන්ගෙන් පැමිණි ඒ පරිණාමය වෙලා තමයි මේක හැදිලා තියෙන්නේ. එකම රැල්ලක් බව අප ප්‍රකාශ කළ යුතුයි. අපිට යම් කිසි ආකාරයෙන් සමාජයෙන් රෝගියෙක් හමු වුණොත් ඒ හරහා අර පැරණි ක්‍රියාවලිය අප විසින් අනුගමනය කර ක්‍රියාවලිය ක්‍රියා කළා ඒ අයගෙන් සමාජයට පැතිරීම වැළැක්වීම තමයි මේ කරගෙන ලබන්නේ. මෙරට තුල යලිත් COVID-19 වසංගතය පැතිර යාමට කිසිසේත් ඉඩ නොතබන බව ආරක්ෂක ලේකම් විශ්‍රාමික මේජර් ජෙනරාල් කමල් ගුණරත්න මහතා පවසනවා. එය අද කොළඹ පැවති උත්සවයකට සහභාගී වෙමින් අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා, එතුමා ජනාධිපති පදවියට පත් වුණාම මාව පත් කළ ආරක්ෂක ලේකම් පදවියට, ඒ කියන්නේ ජාතික ආරක්ෂාව පිළිබඳ එතුමාගේ නායකත්වය යටතේ සම්පූර්ණ වගකීම පැවරිලා තියෙන්නේ මට. මිත්‍රවරුනි, ජාතික ආරක්ෂාව කිව්වහම ත්‍රස්තවාදී කරදවලින් බේරා ගැනීම හෝ වෙනත් රටකින් එන සතුරු උදරකින් රටේ ජනතාව බේරා ගැනීම හෝ පමණක් නෙමේ ජාතික ආරක්ෂාව කියන්නේ. ස්වභාවික විපතකින්, ගම් වතුරකින්, හඳුනාය යාමකින් වැඩි දෙයකින් ජනතාව මැරෙන්න යනවා නම් ඒ අය බේරා ගැනීම වගේම COVID-19 වගේ වසංගතයකින් ජනතාව මැස්ස මදුරු බල්ලු බලලු වගේ මැරෙන්න යනවා නම් ඒවයි ජනතාව බේරා ගැනීම ජාතික ආරක්ෂාවේ කොටසක්. තමුන්නාන්සේලා දකින්නේ පහුගිය කාල සීමාවේ අපේ හමුදාවල සමාජිකයින්ට නිින්දක් තිබුණේ අපේ රටේ ජනතාව බේරගන්න ඒ අය නිදිමරාගෙන වැඩ කරා මේ රෝගේ බෝනෝ වෙන්න.
ඒක අපි අතිසාර්ථක විදියට කරා නැවත වතාවක් පොඩ්ඩක් ඔලූසන්න එන්න වගේ හදනව නමුත් අපි සාධික වෙනවා ඔලූසන්න දෙන්නේ නැහැ අපිට යාන්ත්‍රණේ තියෙනවා महानूर दिस्ट्रिकेन मेवर महमेतिवर निसंदहा तारकवादीन श्रीलंका पोदुजन पेरुवने अपेक्षकेन विसिन संविधानकले जन हमुके हिपेकट जनाधिपति गोटाबे राजपक्ष महता अद पसुर्वे सहभागी वोना महानूर दिस्ट्रिकेन मेवर महमेतिवर तरंगवादीन श्रीलंका पोदुजन पेरुवने अपेक्षकेन विसिन संविधानकले जन हमुके हिपेकट अद पसुर्वे जनाधिपति गोटाबे राजपक्ष महता सहभागी वोना प्रथमें यटिनूर कडुगन्नाव नगरसभा क्रीडांगणे पवति जन हमुवट जनाधिपतिवरया सहभागी वुना अनतुरु जनाधिपतिवरया पेमिनिये हेवा हेट तलातुय बस्नेव तुंपल असल पवति जन हमुवट सहभागी वीम संदहाय यटिनूर किरीबत कुंभर प्रदेश संविधान कृति जन हमु संधाद जनाधिपति वरिया सहभागी वुना महानूर बोगंबर बंदनागार एदिरिपिट सह सेंकडगल अंपिटिय महाजन क्रीडांगणे संविधानकल जन हमु संधाद जनाधिपति वरिया सहभागी वुना व्रट हदानिनाम तमन समग एक्वन लिसट अग्रामात महिंदराज पक्ष महता एक्सचातिक पक्ष सामाजिकेंट आराधना करसिटिनवा ए देनियाय प्रदेशी अधपवती जन हमोकटे प्रिमीन श्रीलंका पोदुजन पेरुवने जयतहोरु किरीमे जनहमु मालावे तवत जनहमुवाक मातर देनियाय प्रदेशयेदी अग्रमत्य महिंद राजपक्ष महतागे प्रधानत्वयेन पवैत्वुना අද වෙලා තියෙන UMP දෙකට කැඩිලා ප්‍රේමදාස පිළ රනිල් පිළ එයාලා සටන් කරන්නේ ආණ්ඩුව අල්ලන්න නෙවෙයි පළවෙනි වතාවට දේශපාලන ඉතිහාසයේ විපක්ෂයක් ආණ්ඩුවත් එක්ක සටනක් නැහැ සටන තියෙන්නේ සිරිකොත අල්ලීමේ සටන බබණයි රට හදන්න රට අල්ලන්න රට හදන්න මේ ඒකීය රටක් වශයෙන් ගොඩනගන්න එක්සත් ජාතික පක්ෂයේ අපි ආරාධනා කරන අපිත් එක්ක අත්වැල් බැඳගෙන මේ රට හදන්න එක්ක අවෙන්න සිරිකොත අල්ලන්න නෙවෙයි කියලා මම ඔවුන්ට මතක් කරලා දෙන්න එක්සත් ජාතික පක්ෂය පසුගිය අවුරුදු පහ තුල වැඩක් කරේ නැහැ. රට හදන්න කිසිම උනන්දුවක් වුණේ නැහැ. හදපු දේවලුත් විකුණලා දැම්මා. පාරක් හැදුවේ නැහැ අලුතෙන්. කිසිම දෙයක් සංවර්ධනය කරේ නැහැ. වරායක් හැදුවා ඒක වික්කා. අපි හැදුවා උන් වික්කා. ඒකයි වෙනස. අපි ඊළඟට ගුවන්තොටුපොළ හැදුවා වාසනාවට පණතක් වෙනස් කරන්න තිබී චීනදා ඒක බැරි වුණා. මම මේ පාරේ ඉන්දියාවට ගියාම ජනාධිපතිතුමා ඉන්දියාවට ගියාම මෝඩි අගමැතිවරයාට කතා කරලා මේ ඒක ගන්න එපා කියලා අපි ඒ ගියුසුම අයින් කරගත්තා. එකින් අපිට ගුවන් තොටුපළ ඉතුරු වුණා මේ කුඩු වලින් මත්ද්‍රව්‍ය වලින් තරුවා බේරා ගැනීම වගකීමක් අපි සියලු දෙනාට ඒ කාර්යභාරය ඉටු කරන්න අපිට තමුන්නාන්සේලාගේ සහය අවශ්‍යයි එක්සත් ජාතික පක්ෂය සහ වත්මන් ආණ්ඩුව ඩීල් දේශපාලනයක නිරත වන බවට සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා චෝදනා කර සිටිනවා ඒ දෙනියාය ප්‍රදේශයේ අද පැවති ජන හමුවකට සහභාගී වෙමින් समगि जनबलवेगी नायक सजित प्रेमदास महता सहभागी वो जन हमुवक अद पसुर्वे देनियाय प्रदेशे दीपवत्तुना मम विशेषम मी अवस्थावे कियन केमदि मी असीरु तत्वे तुल मुखद्द अपि कल युत्ते मुखद्द मे प्रश्नेट विसदुम तमुन्नासल दनगन्नट कोन 1929 सिट 33 दक्वा महा लोक आर्थिक अवपात्यक् तिबुना एकट किवे द ग्रेट वर्ल्ड इकोनॉमिक डिप्रेशन मुखद्द ए काले लोके विविध रटवल करे තම තමන්ගේ ආර්ථිකයට පුළුවන් තරම් මූල්‍ය ශක්තිය ලබා දුන්න මුදල් පොම්ප කරා අපේ රටේ මොනවද කරන්නේ මොනවත් නැහැ අර අපේ විරුද්ධවාදී විශේෂයෙන් දැන් තමුන්නාසල ගන්නවා පෝටුගාරියෝ ටිකයි මහ බැංකු හුරු ටිකයි දැන් එක වෙලා ඉන්නේ දැන් කියනවා ඩීල් දේශපා දැන් මොකද්ද මේ ඩීල් එක තමයි අර හුරු ටික ගිහිල්ලා
රටි ආර්ථිකය ශක්තිමත් කළ හැක්කේ එක්සත් ජාතික පක්ෂයට පමණක් බව එම පක්ෂයේ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඒ කිරුළපන ප්‍රදේශයේ පැවති ජන හමුවකදී පළමුවෙන්ම දෙන්න පුළුවන් සහන්නේ තමයි ලෝකෙ තෙල් මිල අඩු වෙලා. ඒ වාසිය දෙන්න මේ පාරිභෝගිකයන්ට. ඒකේ වාසිය දැන් ආණ්ඩුව ගන්නෙ ලාභයක්. ගෙදර එදා තිබුණ විදිහට වියදම් කරන්න බෑනේ අද. ඒ දින පොඩි පොඩි ව්‍යාපාර කරනවා. අද ආදායම වැඩි වෙලාද අඩු වෙලාද? ඉන්දොන බැටලා සර්. හා? ඉන්දොන බැටලා. ඉන්දොන බැටලා. මේ ආණ්ඩුව මේක කරේ මාස 8ක් යන්න ඉස්සෙල්ලා. බලන්න තව අවුරුදු 5ක් මොකද්ද කරන්න කියන්නේ? මේ අර්බුදය මාස 6ක් නැති වෙන්නේ නැහැ. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල තමයි කිව්වේ අවුරුදු දෙකක් යනවා කියලා. අපිට කරන්න පුළුවන් එකම දේ ගෙදර ආර්ථික ශක්තිමත් කරන්න අතට වැඩිපුර මුදල් දෙන්න. ඒක වියදම් කරන්න කියන්නේ. අතට මුදල් දෙන්න රටේ ආර්ථික ශක්තිමත් වෙන්න ඕනේ. අද එහෙම තත්වයක් නැහැ. අද අපි බංකොලොත්. මොකද ආණ්ඩුව කරන්නේ? ඒකයි මම කියන්නේ මේ වැඩේ කරන්න පුළුවන් එක්සත් ජාතික පක්ෂයට පමණයි. අපි ගමේ ගෙදර ආර්ථිකය ආරක්ෂා කරනවා. අතට සල්ලි දෙනවා. රටේ ආර්ථිකය ශක්තිමත් කරනවා. එකනින් යන්නේ. මේ ආණ්ඩුව බංකොලොත්. අදහස් වලින් බංකොලොත්. හැකියාවෙන් බංකොලොත්. මුදල් වලින් බංකොලොත්. ආපහු පොට්ටුව දැම්මොත් එකක් කියන්න කැමති ඔයගොල්ලේ ගෙවලුත් බංකලු උකාස් කළ විකුණන්නේ සමහර කියවල ජනතාව බුලා නොකරන බුද්ධිමත් නියෝජිතයින් පාර්ලිමේන්තුවට තෝරාපත් කරගත යුතු බව ජාතික ජනපල වේගයේ කළුතර දිස්ත්‍රික් අපේක්ෂක නලින්ද ජයතිස්ස මහතා පවසනවා. ඒ කළුතර ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමි. බෞද්ධයා සිංහලයා ගැමියා ඔක්කොම මතක් වෙනවා ඡන්දෙ ගන්නකොට මේ රැවටිීම අපි තීරුම් ගන්න ඕනේ. මෙතරම් දුරට මේවා පේන කාලයක් තව තිබ්බේ නැහැ. වෙනදා ඉතින් මෙච්චර මාධ්‍ය තිබ්බේ නැහැ. අන්තර්ජාලය තිබ්බේ නැහැ. Facebook තිබ්බේ නැහැ. අම්පාර කියපක මෙහෙට එන්නේ නැහැ. මෙහෙ කියන්නේ කරහෙට යන්නේ නැහැ. දැන් එහෙම නෙමෙයි හැමතැනම කියන දේවල් එනවා එළියට. මේ රැවටිීම ඉදිරියේදී ජනතාව නියෝජනය කරන්න නම් අවංක මිනිසුන්ගේ පාර්ලිමේන්තුව පුරවන්නට ඕන අවංක කණ්ඩායමක්. ඒකයි අපි කියන්නේ මාලිමාවට ඔබ කතර ගහන්න ගහන්න ඔබේ නියෝජනය වැඩි වෙනවා. ආණ්ඩුව 5000 දෙනකොට මම 20000ක් දෙන්නම් කියනවා. 20000 ගණන් හදලා බලන්න කොච්චර දෙන්න පුළුවන්ද කියලා 20000ක් දෙනවා නම් හොඳයි දෙනවා නම් හැබැයි 20000ක් දෙනකොට අවුරුද්දකට රුපියල් බිලියන 480ක් භාණ්ඩාගාරයෙන් වෙන් කරන්න ඕනේ බිලියන 480ක් වේදම් කරන්න කොහෙද අපේ රට අපේ භාණ්ඩාගාරට අවුරුද්දකට හම්බෙන්නේ බිලියන 1700යි කියලා කියන්න පුළුවන් ජනාධිපතිරේ පත් කරන් ඉන්නවා අවුරුදු 5කට අගමැතිරේ පත් කරන් ඉන්නවා ඒක වෙනස් කරන්න යන්නේ වෙනස් වෙයිද නැද්ද කියලා තීන්දුව කරන්න ඕනේ ජනතාව අපිට ඕන ජනතාව වෙනුවෙන් වැඩ කරන පාර්ලිමේන්තුවක් ජනතා ප්‍රශ්න නියෝජනය කරන පාර්ලිමේන්තුවක් ආණ්ඩුව විපක්ෂිත වාඩි වෙන කියන නොතක ජනතාව වෙනුවෙන් ඉදිරිපත් වෙලා හැප්පිලා ආණ්ඩුව ලව්ව වැඩ කරලා දෙන ශක්තිමත් කණ්ඩායමක් පාර්ලිමේන්තුවට ඕන දේශපාලන වේදිකාවේ පළවු අදහස් කිහිපයක් දැන් සෑම පවුලකටම 60000ක් ලබා දෙනවා කියලා කිව්වේ ඊට පස්සේ කවුරු හරි ආර්ථික විශේෂඥයෙක් කියන්නේ නැති ඕක කරන්න බැරි වැඩක් කියලා. ඊළඟට ඒක 20000ට බැස්සා. සජිත් ප්‍රේමදාස මහත්තයාට රනිල් වික්‍රමසිංහ මහත්තයාත් එක්ක තමයි තරගේ තියෙන්නේ. රට අල්ලන්න නැමේ, සිරිකොත අල්ලන්න. මේ තුනෙන් දෙකක් නෙමේ ඔය කටමැත දොඩන මේගොල්ලන්ට මම කියනවා ආසන 100 පන්නලා පුළුවන් නම් ගන්න කියලා අභියෝග කරනවා. අපිට ඕනේ කම තියෙන්නේ තුනෙන් දෙකේ බලයක් ඒ අයගේ සහයෝගයක් තෝරන්නේ. ඒ නිසා මේ හැමෝටම නැවත වතාවක් ආරාධනා කරන්න මේ සියලු වේද හදවතේ ඇඳිලා තියෙනවා මොනවද පාට කියන එක. ඒ නිසා කවුරුවත් අපේ පාට ගැන කලබල වෙන්න ඕනේ නැහැ. අපේ පාට කොළ අපි නෑ කලබල. ඉස්සෙල්ලා අලියට රණ්ඩු වුණා. අලිය දෙකට කපාගෙන මේක බෙදා ගන්න බැරුව දැඟලුවා. දැන් මොකෝ ප්‍රශ්නේ? දැන් පාට. අයියෝ විලි ලැජ්ජා මේ රටේ ප්‍රශ්න නෑ වගේ. මිනිස්සු බලාගෙන ඉන්නවා රටේ නායකයෝ වැඩ කරයි කියලා. රට වැඩ කරන් ඉන්න නායකයෝ පක්ෂේ පාට අල්ලගෙන මේක රණ්ඩු වෙන එක නෙමෙයි හපංගම කියන්නේ. තමදුරට ජනතාව එක්සත් ජාතික පක්ෂයෙන් දුරස් වෙලා සජිත් ප්‍රේමදාස මහත්තයා තමයි එක්සත් ජාතික පක්ෂයේ ගැලුම් කාර්යය කියලා තේරෙනකොට දැන් මේ අය සූදානම් වෙනවා පාට ගැන කතා කරගෙන කණිපින්දම් ගහන්න. එක්සත් ජාතික පක්ෂය මහමැතිවරණ ඉදිරිපත් වෙන්නේ පක්ෂේ දෙකට කඩා දෙකට කැඩිච්ච පක්ෂයක් කොහොමද ජනප්‍රාණය කරන්නේ? මේ මහමැතිවරණයේදී එක්සත් ජාතික පක්ෂයක් බෝට්ටුවක් අතර තරමයක් නැහැ. තරයේ නිර්මාණ වෙලා තියෙන්නේ බෝට්ටුවේ අපේක්ෂකයන් අතර. අපිට දේශපාලන පක්ෂයක අරමුදයක් නැහැ.
අද අපිට තියෙන හොඳ දැක්මක් තියෙන හොඳ දර්ශනයක් තියෙන නායකයෝ දෙන්නෙක් තමයි අද පොහොට්ටුවට නායකත්වය දෙන්නේ අපේ යුතුයකම වගකීම් කොට සිට කරන්න රට වෙනුවෙන් එක්සත් ජාතික පක්ෂයේ කාලේ රාජ්‍ය සුළු සේවකයාගේ ඉඳලා අමාත්‍යාංශ ලේකම්වරයා දක්වා 107 කික වැටු වැඩි වෙලා තියෙනවා රාජ්‍ය සේවකයන්ට නැවත සිටීමට තීරණ ගන්න හොඳ අවස්ථාවක් ලැබෙයි කියලා මම විශ්වාස කරනවා ලිච්ඡ විපාලනයක් කරනවා කුමුදුහාමුදුරන් කාලේ බල ලිච්ඡ රජතුමා වගේ සාමයෙන් ක්‍රියා කරන සාමයෙන් කටයුතු කරන ආණ්ඩුව පිහිටුවන අවුරුදු 4ක් යනකොට අපිට මොකද වුනේ අපිට අපේ රට නැති වෙන්නේ මොරටුව ලුණාව ප්‍රදේශයේදී පොලිසිය විසින් සිදු කළ වෙඩිතැබීමකින් පුද්ගලයෙක් මියාවේ සිටිය සම්බන්ධයෙන් පොලිසිය විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. ඊයේ රාත්‍රියේ 11:45 පමණ මොරටුව පොලිස් වසමේ ලුණාව ප්‍රදේශයේදී අඟුලන පොලිස් ස්ථානයේ නිලධාරීන් විසින් හදිසි මාර්ග බාධක යොදා වාහන පරීක්ෂා කර තිබෙනවා. එහිදී ත්‍රිරෝදරථ දෙකකින් පැමිණි පුද්ගලයන් 5 දෙනෙකු පොලිස් නිලධාරීන්ගේ රාජකාරියට බාධා කරමින් ගල් වලින් පහර දීමට උත්සාහ කරමින් කලහකාරී ලෙස හැසිරී ඇත්තේ අදාළ ත්‍රිරෝදරථ පොලිසිය විසින් පරීක්ෂා කිරීමට යාමේදී. එම අවස්ථාවේදී තත්ත්වය පාලනය කිරීම සඳහා එක් පොලිස් නිලධාරියෙකු විසින් වෙඩි තැබීමක් සිදු කර ඇති අතර එහිදී කලහකාරී ලෙස හැසිරුණු එක් පුද්ගලයෙකු ජීවිතක්ෂයට පත් වුණා. මෙලෙස ජීවිතක්ෂයට පත් වූයේ 39 හැවිරිදී මොරටුව ලුණාව ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙක්. අදාළ පුද්ගලයා තුවාල ලබා කළුබෝවිල රෝහලට ඇතුළත් කිරීමේදී ජීවිතක්ෂර පත්ව ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනාරත්න මහතා අප කළ විමසීමකදී සඳහන් කළේ. මෙම සිදුවීමත් සමග ප්‍රදේශවාසීන්ද කලහකාරීව හැසිරි පොලිසියට පහර දීමට උත්සාහ කර ඇති අතර පසුව අඟුලන පොලිස් ස්ථානයේ වෙත පොලිස් විශේෂ කාර්ය බලකායද යොදවා ආරක්ෂාව ලබා දී තිබුණා. මිය කිය පුද්ගලයාගේ පශ්චාත් මරණ පරීක්ෂණය සිදු කිරීම සඳහා මොරටුව වැඩබලන මහේස්ත්‍රාත්වරයාද සිද්ධිය වූ ස්ථානයට අද පස්වරුවේ පැමිණියා. මේ අතර වෙඩිතැබීම සිදු කළ අදාළ පොලිස් නිලධාරියා වරදක් සිදු කර ඇද්දයි හෝ බලය අනිසි ලෙස භාවිතා කළ ඇද්දයි පරීක්ෂණ සිදු කරනා බවයි බස්නාහිර පළාත භාර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා සඳහන් කළේ. දැන් මේ සිද්ධිය සිද්ධ වෙච්ච වෙලාවේදී ඒ පොලිස් නිලධාරීන් මේ ත්‍රිවිලත නවත්තලා ඔවුන්ව ශාරීරිකව පරීක්ෂා කරන්න යාමේදී මේ යම්කිසි ගැටුමක් එතන ඇති වුණා කියලා තමයි මේ වාර්තා වෙලා තියෙන්නේ. ඒ සිද්ධිය සම්බන්ධව ගල්කිස්ස ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරීතුමාගේ නියෝග අනුව සම්පූර්ණ අපක්ෂපාතී පරීක්ෂණයක් පවත්වනවා. එහිදී ඒ පොලිස් නිලධාරීන් අවශ්‍ය ප්‍රමාණයට වැඩිය බලය පාවිච්චි කරලා තමන්ගේ අතේ තිබිච්ච ගිනියාවිය මේ පුද්ගලයාට වෙඩිතීවීම සිදු කරලා තිබ බව පෙනියනවනම් එයාට විරුද්ධව අවශ්‍ය කරන විනයානුකූල පියවර ගැනීමටත් නීතිමය පියවර ගැනීමටත් අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නවා. සිටි සම්බන්ධයෙන් විශේෂ පොලිස් කණ්ඩායම් දෙකක් මගින් විමර්ශන කටයුතු ආරම්භ කර තිබෙනවා. හෝමාගම ප්‍රදේශයේදී පාතාලයට අයත් ගිනිඅවි සහ යුද උපකරණ සොයාගැනීමේ සිද්ධියට අදාළව පොලිස් කොස්තාපල්වරයෙක් අද අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ පිටිපණ ප්‍රදේශයේදී අදාළ පොලිස් කොස්තාපල්වරයාගේ නිවසේ තිබී T56 ගිනිඅවි දෙකක් සොයා ගැනීමත් සමගයි. ඔහුගෙන් සිදු කළ ප්‍රශ්න කිරීම්වලදී T56 ගිනිඅවි උණ්ඩ 750ක්ද මේ වන විට සොයාගෙන ඇති බවයි පොලිසිය සඳහන් කළේ. පසුගිය මස 26 වනදා හෝමාගම පිටිපණ ප්‍රදේශයේ ගොඩනැගිල්ලක් තුල තිබී සංවිධානාත්මක අපරාධ කල්ලියකට අයත් T56 වර්ගයේ ගිනිඅවි ඇතුළු ගිනිඅවි 12ක් සමග සැකකරුවන් දෙදෙනෙකු පොලිස් විශේෂ කාර්ය බලකාය විසින් අත්අඩංගුවට ගත්තා. එම ගිනිඅවි සංගවා තිබුණේ තවත් සංවිධානාත්මක අපරාධ කල්ලි සමාජිකයෙකු ඝාතනය කිරීමට බව විමර්ශනවලදී තොරතුරු අනාවරණය වුණා. සිද්ධිය සම්බන්ධයෙන් වැඩිදුර විමර්ශන සිදු කිරීමේදී එම ගිනිඅවි අතරින් අතුරුදහන් වූ බව පැවසෙන තවත් ගිනිඅවි 7ක් පිළිබඳව තොරතුරු අනාවරණය වුණා. අතුරුදහන් වූ ගිනිඅවි සොයා ගැනීම සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව සහ පොලිස් විශේෂ කාර්ය බලකාය පූර්ණ විමර්ශනයක් සිදු කරනු ලැබුවා. එහිදී අත්අඩංගුවටගත් සැකකරුවෙකුගේ අනියම් බිරිඳකගේ නිවසක ගෙවත්තේ සංගවා තිබී තවත් ගිනිඅවි කිහිපයක් සහ ජීව උණ්ඩ කිහිපයක්ද පොලිස් බහරයට ගෙනුණා. එම විමර්ශන වලම තවත් දිගුවක් ලෙස ඊයේ රාත්‍රියේදී සිදු කළ මෙහෙයුමකදී හෝමාගම පොලිස් වසමේ මහින්ද මාවත පිටිපණ උතුර හෝමාගම ලිපිණේ පදිංචි පොලිස් ප්‍රවාහන කොට්ටාසයට අනුයුක්තව රාජකාරී කරනු ලබන පොලිස් කොස්තාපල්වරයෙකුගේ නිවසක තිබී T56 වර්ගයේ ගිනිඅවි දෙකක් සමග එම කොස්තාපල්වරයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ අනුව පොලිස් කොස්තාපල් වියදුරුවරයා අත්අඩංගුවට ගැනීමට
කටයුතු කළා දැනට එම සිද්ධිය සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් විශේෂ විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා මේ විමර්ශනයේදී අනාවරණය වූ කරුණු අනුව මීට පෙර අවස්ථාවකදී විශේෂ කාර්ය බලකාය විසින් අත්අඩංගුවටගත් ගිනියාවි 12ට අමතරව එම ගිනියාවි සමග ගෙන ආ අනෙකුත් ගිනියාවි වලින් දෙකක් බවට මේ වෙන විට කරුණු අනාවරණය වෙ තිබෙනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අදාළ නිලධාරියාගෙන් ප්‍රශ්න කරමින් විමර්ශන කටයුතු සිදු කරනවා දැනට මේ නිලධාරියා අපරාධ කල්ලියවට සම්බන්ධ බවට තොරතුරු අනාවරණය වෙලා නැහැ නමුත් ඔහු අපරාධ කල්ලියවට සම්බන්ධව කටයුතු කළාද එහෙම නැත්නම් යම්කිසි බලපෑමකට මේ ගිනියාවි රඳවාගෙන තිබියා තබාගෙන සිටියාද යන පිළිබඳව තවදුරටත් විමර්ශන කරනවා මේ වෙන විට අනාවරණය වෙලා තියෙනවා පිටිපන ප්‍රදේශයේදී මීට කලින් අත්අඩංගු මෙම ගිනියාවි ත්‍රස්තවාදී හෝ යම් කිසි සංවිධානාත්මක අපරාධ කණ්ඩායමක් වෙත ආධාර අනුබල දීම සඳහා භාවිත කර ඇද්ද යන්න සම්බන්ධයෙන් වැඩිදුර විමර්ශන සිදු කරනු ලබන අතර මෙම ගිනියාවි පසුගියදා හෝමාගම පිටිපන නගරයේදී පොලිස් විශේෂ කාර්ය බලකාය අත්අඩංගුවට ගන්නා ලද ගිනියාවි සමග තිබූ අතුරුදහන් වූ ගිනියාවි දෙකක් බවට මේ වන විට තොරතුරු අනාවරණය වී තිබෙනවා මෙලෙස අත්අඩංගුවටගත් පොලිස් කොස්තාපල්වරයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ රඳවා තබාගෙන විමර්ශන කටයුතු සිදු කරන අතර අද දින සැකකරු මහේෂ් රත් අධිකරණයේ වෙතද ඉදිරිපත් කරනු ලැබුවා වෘත් රිපෝට් විකාශය අවසන් තම තුන සම්පත් දැනගැනීමට පිවිසෙන්න ලංකාවේ අංක 1 සිංහල වෙබ් අඩවිය www.siyadanews.lk අපගේ වෙබ් අඩවියට යලි තොමෙමු හෙට උදැසන 6ට සුබ රාත්‍රියක්